සොනික් ද හෙජොග් 3 චිත්‍රපටයේ කතාව 1974 දී අලුත් හෙජොග් ෂැඩෝ එක මීටියරයිට් එකක් සමග පෘථිවියට වැටෙමින් ආරම්භ වේ. ෂැඩෝ ගන් ආයතනය අත්අඩංගුවට ගෙන විවිධ පරීක්ෂණ වලට ලක් වෙයි. 50 වසරකට පසු ෂැඩෝ නිදහස් වෙලා විශාල විනාශයක් සිදු කරයි. සොනික්, ටේල්ස්, නකල්ස් සහ ඔවුන්ගේ මිතුරන් ටීම් සොනික් ලෙස එකතු වෙලා ෂැඩෝට එරෙහිව සටන් කරයි. ෂැඩෝගේ බලය ඉතා ශක්තිමත් නිසා ඔවුන්ට ඩොක්ටර් රොබොට්නික් සමග අමුතු හවුලක් ගොඩනැගිය යුතු වේ. ෂැඩෝගේ පසුබැසීමේ කතාව මරියා නම් මිතුරියගේ මරණය සහ ජෙනරල් රොබොට්නික්ගේ විනාශකාරී සැලැස්මක් වටහා ගැනීමට සොනික්ට උදව් කරයි. අවසානයේ සොනික් සහ ෂැඩෝ එකට එක්ව ඉක්ලිප්ස් කැනොන් නමින් ඕබිට් ලේසර් අවි.